ඉතින් ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නේ තමයි මෙන්න මේක. ඉංග්‍රීසි කතා කරන්න ඕනේ. ඉක්මනින් ඉංග්‍රීසි ටික ඉගෙන ගන්න ඕනේ. හැබැයි ඒකට ගොඩාක් කට්ටිය උපක්‍රමයක් පාවිච්චි කරනවා. මොකද්ද උපක්‍රමය? මේ පන්තියක් හොයාගන්න ඕනේ. පන්තියකට යන්න ඕනේ. ලංකාවේ තියෙන හොඳම පන්තිය හොයාගන්න ඕනේ. එතකොට මට ඉංග්‍රීසි ගැන හිතන්න දෙයක් නැහැ. එතනට ගිහිල්ලා මට ඉංග්‍රීසි ටික හදාගන්න පුළුවන්. ඔන්න ඕක තමයි වැරද්ද. මේ පන්ති වලට සීමා කරලා ඉන්නවා. ඒක කරන්න එපා. මම හැමදාම කියන්නේ ඒකයි මමත් පන්ති කරන කෙනෙක්. නමුත් මම කියන්නේ මේ පන්ති වලට සීමා වෙන්න එපා. Tamanට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන නම් Taman ඒක කට්ට කාලා හරි කැපවීමෙන් ඉගෙන ගන්න ඕනේ. පන්තියකට ඒක බාර දෙන්න එපා. තව ගුරුවරයෙක්ට ඒක බාර දෙන්න එපා. ඉතින් එහෙම ඕනේ නැහැ. එහෙම කරලා කවදාවත් ඉංග්‍රීසි හදාගන්න බෑ. මොකද පන්තියකින් කරන්න පුළුවන් මෙන්න මේ වගේ දේවල් කරගන්න පුළුවන්. Tamanට පන්තියකට ගිහිල්ලා ඉංග්‍රීසි ඉගෙන ගන්න ඉතින් උදව්වක් ගන්න පුළුවන්. ඒක වෙනම දෙයක්. නමුත් එතනට ගියා කියලා පන්තියකට ගියා කියලා මේ 100% සාර්ථක වෙන්නේ නැහැ. 100% Tamanට ඕන දේ කරගන්න වෙන්නේ නැහැ. තේරුණාද? ඒකින්ද Taman කැප වෙන්න. Taman කැප වුණොත් අනිවාර්යයෙන්ම ගොඩ යන්න පුළුවන්. මම මේ වගේ වීඩියෝස් කරනවා. ඉතින් මම විතරක් නෙමෙයි තව ගුරුවරු ඕන තරම් ඉන්නවා. ඉතින් මේවා බලන්න, ඉන්ටර්නෙට් එකේ හොයන්න. එහෙම කරොත් Tamanට ගෙදර ඉඳන් ඉංග්‍රීසි ටික ඉගෙන ගන්න පුළුවන්. සුළු දෙයක්. තේරුණාද? ඔය පණිවිඩය දුන්නේ හැමෝටම. අද කවුරු හරි අලුතෙන් මේ පාඩමත් එක්ක එකතු වෙනවා නම් මොකද මුලින්ම කරන්න ඕනේ? මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමට යන්න. ඉතින් ඒ පාඩමට ගිහිල්ලා එතන ඉඳන් හරි පිළිවෙලට බලන් ඉන්න පුළුවන්. කොහොමද මේ පාඩම් මාලාව කරන් යන්නේ? මොනවද උගන්වන්නේ? කොහොමද ඉගෙන ගන්නෙ? කාටද ගැලපෙන්නේ? ඉතින් ඒ හැම දෙයක්ම. හරි. ඉතින් ඔය මතක් කිරීම කළේ හැමෝටම. ඉතින් මගේ නංගි රුවිනි සචිත්‍ර කරන Real Start Kids කියන YouTube channel එක තියෙනවා. ඒ channel එකට ගිහිල්ලා තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. ඉතින් ඔන්න අදත් මම ලස්සන තැනකට ඇවිල්ලා තියෙනවා. ලස්සන සුන්දර පරිසරයක්. ඉතින් මෙතන ඉඳන් මම හිතුවා මගේ යාළුවන්ට මගේ වැඩිහිටියන්ට මගේ දරුවන්ට මගේ අද අලුත් පාඩම දෙන්න ඕනේ කියලා. අද අලුත් වාක්‍ය තුන උගන්වන්න ඕනේ කියලා. ඉතින් දැන් මේ දවස්වල අපි කරන්නේ මොකද්ද? මේ පැසිව් වොයිස් පාවිච්චි කරලා මේ ඉංග්‍රීසි කතාව වැඩි දියුණු කරගන්නවා. ඉංග්‍රීසි කතාව ලස්සන කරගන්නවා. තේරුණාද? පැසිව් වොයිස් වාක්‍ය තුනක් සතියකට ඉගෙන ගන්න එක තමයි අපි කරන්නේ. හරි. ඉතින් එහෙනම් දැන් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම අලුත් වටිනම වටින ලස්සනම ලස්සන පැසිව් වොයිස් වාක්‍ය තුන කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ the attention has been drawn to several misleading interpretations. මේකේ මේ තියෙන මුලින්ම අමාරු වචන ටික ඉගෙන ගමුකෝ. මේ interpretations කියන්නේ අර්ථකථන කියන අදහස. මොකද්ද? interpretations අර්ථකථන. හරි? several කීපයක්. හරිද? අන්නේ අදහස. ඊට පස්සේ තව තියෙනවා the attention අවධානය. ඒකට මොකද්ද කියන්නේ? the attention. මේ drawn කරනවා කියන්නේ මොකද්ද? මේ draw කරනවා කියන්නේ යොමු කරනවා කියන එක. දැන් මෙතන තියෙන්නේ තුන්වෙනි ස්වරූපයේ draw එකේ තුන්වෙනි ස්වරූපයේ drawn යොමු කරනවා කියන අදහස. හරිද? The attention has been drawn. මොකද්ද මේකේ තේරුම? සිංහල තේරුමත් බලන්නකෝ. නොමග යවන සුළු අර්ථකථන කිහිපයක් වෙත අවධානය යොමු කරලා තියෙනවා. අවධානය යොමු කරා නෙමෙයි යොමු කරලා තියෙනවා කියන අදහස් තමයි මෙතන තියෙන්නේ. බලමුකෝ. The attention අවධානය has been drawn. have been නෙමෙයි. The attention එකයිනේ. The attention has been drawn. යොමු කරලා තියෙනවා. The attention has been drawn. මොකටද? To several misleading interpretations. නොමග යවන සුළු අර්ථකථන කියන එක. The attention has been drawn to several misleading interpretations. මේක මේ අමාරු විදියට කියලා හිතුනොත් ඒ හිතෙන්නේ මේ several misleading interpretations කියන එක. ඒක හරියට ඉගෙන ගන්න. interpretations අර්ථකථන several misleading interpretations. several කිහිපයක්. misleading interpretations නොමග යවන සුළු අර්ථකථන. several misleading interpretations. තේරුණාද? මම හිතනවා ඔක හරියටම තේරෙන්නේ නැති කියලා. The attention has been drawn. ඔන්න අවධානය යොමු කරලා තියෙනවා to several misleading interpretations. to several misleading interpretations. ඒ කියන්නේ අර්ථකථන. මොන අර්ථකථනද? නොමග යවන සුළු misleading interpretations කිහිපයක්. several. තේරුණාද? ඉතින් මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා මේක මෙහෙමත් කියන්න පුළුවන්. The attention has been drawn කියලා නේ තියෙන්නේ. attention එක දුන්නා. හරිද? අවධානය යොමු කළා කියලා කොහොමද කියන්නේ? මේ කියන්නේ යොමු කළා තියෙනවා කියන එක. යොමු කරා කියලා කොහොමද කියන්නේ? එතකොට the attention was drawn. The attention was drawn කියලා තමයි අවධානය යොමු කරා කියලා කියන්නේ. තේරුණාද? ඉතින් මම හිතනවා ඕක තේරෙන්නේ ඇති කියලා. අවධානය යොමු කළේ නැහැ. කොහොමද කියන්නේ? The attention was not drawn. එහෙම කියන්න පුළුවන්. මෙතන තියෙන්නේ the attention has been drawn. අවධානය යොමු කරලා තියෙනවා කියන එක. ඉතින් මම හිතනවා මේ පළවෙනි වාක්‍යය හරි සරල විදිහට මම කියලා දුන්නා කියලා. ඉතින් මේවල මොනවා හරි නොතේරෙන දෙයක් තියෙනවා නම් මගෙන් අහන්න. ඉතින් එහෙනම් දෙවෙනි වාක්‍යයත් එක්ක එකතු වෙමු. දෙවෙනි වාක්‍යය මම වෙන තැනකට ගිහිල්ලා කරන්න. තව ලස්සන තැනකට ගිහිල්ලා කරන්න. එතකොට කට්ටියට තව ටිකක් ආස හිතේ. යමු එහෙනම් දෙවෙනි වාක්‍යයට.
ඔන්න මම ඉස්සෙල්ලා කිව්වා වගේ මම තව ලස්සන තැනකට ආවා දෙවනි වාක්‍ය උගන්වන්න. බලමු දෙවනි වාක්‍ය මොකක්ද කියලා. දෙවනි වාක්‍ය විදිහට තියෙන්නේ ප්‍රධාන කරුණු කීපයක් සාකච්ඡා කරා. ප්‍රධාන කරුණු කීපයක් සාකච්ඡා කරා. මේ සාකච්ඡා කරනකොට මොකක්ද ඉංග්‍රීසි වලින් කියන්නේ? ඒක මුලින්ම බලමුකෝ. ඩිස්කස් කියන එක නේද? ඩිස්කස් කරනවා කියන්නේ සාකච්ඡා කරනවා. ප්‍රධාන කරුණු. හරිද? key several key points අන්න ඒ විදිහට කියන්න පුළුවන් ප්‍රධාන කරුණු කියන එක. බලන්නකෝ වාක්‍යය several key points were discussed. several key points were discussed. ඒ කියන්නේ ප්‍රධාන කරුණු කීපයක් සාකච්ඡා කරා. සාකච්ඡා කරලා තියෙනවා කියන එක නෙමෙයි. මොකද තියෙන්නේ ප්‍රධාන කරුණු කීපයක් සාකච්ඡා කළා. ඉවරයි. හරිද? කරලා තියෙනවා කියන එකත් මම උගන්වන්න. මෙතන තියෙන several key points were discussed. දැන් මෙතන කවුද මේ සාකච්ඡා කරේ? කරපු කෙනා ඉන්නවද? නැහැ. කරපු කෙනා වැඩක් නැහැ. අපිට මෙතන අර්ථය දෙන්න ඕනේ. කියන්නේ අපිට කියන්න ඕනේ මොකද්ද? ප්‍රධාන කරුණු කීපයක් සාකච්ඡා කරා, ඩිස්කස් කරා. several key points were discussed. ඒ ඇති. තේරුණාද? ඕනනම් අපිට කියන්න පුළුවන් ඔහු විසින් ප්‍රධාන කරුණු කීපයක් සාකච්ඡා කරා. by him අන්තිමට දාන්න several key points were discussed by him. එහෙම දාන්න පුළුවන්. තේරුණාද? අපි බලමු සාකච්ඡා කරලා තියෙනවා. කොහොමද කියන්නේ? several key points have been discussed. අන්නේ විදිහට කියන්න පුළුවන්. several key points have been discussed. නමුත් මෙතන තියෙන්නේ several key points were discussed. කෙලින්ම ඩිස්කස් කරා කියන එක. ප්‍රධාන කරුණු කීපයක් සාකච්ඡා කරේ නැහැ. කරා කියන්නේ were discussed. කරේ නැහැ කියන්නේ කොහොමද? were not discussed. අන්නේ විදිහට කියන්නත් පුළුවන්. several key points were not discussed. අන්නේ සිස්ටම් එකට කියන්න පුළුවන්. ප්‍රධාන කරුණු කීපයක් සාකච්ඡා කරේ නැහැ. several key points were not discussed. තේරුණාද? ඉතින් ඕකට තියෙනවා කියලා කොහොමද කියන්නේ? කරලා තියෙනවා. several key points have been discussed. ඉතින් ඔය විදිහට කියන්න පුළුවන්. not එක දාලා කියන්න පුළුවන්. ඉතින් දැන් මගේ යාළුවෝ, මගේ වැඩිහිටියෝ, මගේ දරුවෝ හැමෝම බලන්න ඕනේ Tamanට කැමති විදිහට මේ වාක්‍ය හදන්න. එතකොට හරි සාර්ථක විදිහට Tamanට උනත් මේකට අලුත් දෙයක් දාලා, අලුත් අර්ථයක් දීලා, ඒ කියන්නේ අර්ථය වෙනස් කරලා, මීනින් එක වෙනස් කරලා ඇත්තටම Tamanට කැමති විදිහේ වාක්‍යයක් ගොඩනගන්න පුළුවන්, කියන්න පුළුවන්. හරි. ඉතින් මෙතන තිබ්බේ several key points were discussed. key points ප්‍රධාන කරුණු වලට ඔන්න හොඳ වචනයක් key points. ඒ කියන්නේ ප්‍රධාන දේවල්. හරිද? ඉතින් ওই විදිහට කියන්න පුළුවන්. ඉතින් අනිත් දේ මේ වාක්‍ය ලියාගෙන පොත් වලට සීමා කරන්න එපා. පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරලා වරද්ද කතා කරලා බ්‍රෝකන් විදිහට කතා කරලා හොඳට ඉංග්‍රීසි ටික හදාගන්න. තේරුණාද? එහෙනම් බලමු තුන්වෙනි වාක්‍ය මොකක්ද කියලා. හැබැයි මේ තුන්වෙනි වාක්‍ය කියන්න කලින් තව දෙයක් මම කියන්නම්. ඉතින් මේ ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට හැමදාම කියනා වගේ තව කෙනෙක්ව හොයාගන්න මේවා ප්‍රැක්ටිස් කරන්න. දවාට කවුරුත් නැත්තම් තනියෙන් හරි ප්‍රැක්ටිස් කරන්න. ඒක ගැටලුවක් නෑ. නමුත් කවුරු හරි ඉන්නවනම් යාළුවෙක් හරි නෑදෑ කෙනෙක් හරි පවුලේ කවුරු හරි නිකන් හිතන්නකෝ ඔයාගේ දරුවෙක් හරි හරිද ඔයාගේ සැමියා බිරිඳ කවුරු හරි හරිද අම්මා තාත්තා කවුරු හරි කෙනෙක්ව හොයාගන්න මේ ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරන්න. එතකොට හරි සාර්ථකයි. තේරුණාද? එතකොට ඒ සාර්ථකත්වයෙන් අපිට පුළුවන් තව ඉස්සරහට යන්න. ඒකින්ද අනිවාර්යයෙන්ම කතා කරන්න කෙනෙක් හොයාගන්න. හැබැයි එහෙම කෙනෙක් නැත්තම් නිකන් ඉන්න එපා. මොකද කරන්න ඕනේ? අනිවාර්යයෙන්ම Taman තනියෙන් හරි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. තේරුණාද? ඉතින් එහෙනම් එකතු වෙමු දැන් තුන්වෙනි වාක්‍යයත් එක්ක. ඉතින් ඔන්න තව ලස්සන තැනකට ආවා. තුන්වෙනි වාක්‍ය මගේ යාළුවන්ට කියලා දෙන්න. තුන්වෙනි වාක්‍ය විදියට තියෙන්නේ මොකද්ද? රට තුල COVID-19 එන්නත් කිරීමේ වැඩසටහන 2020 ජනවාරි 29 වන දින දියත් කළා. මොකද්ද තියෙන්නේ? රට තුල COVID-19 එන්නත් කිරීමේ වැඩසටහන 2020 ජනවාරි 29 වන දින දියත් කළා. ඉතින් මේක කොහොමද කියන්නේ? බලන්න මේ පරිසරය හරිම සුන්දරයි. ඉතින් මේ වගේ තැන් වලට එන්න හැබැයි විනාශ කරන්න නම් එපා. තේරුණාද? ඉතින් හරි බලමු මේ වාක්‍ය කොහොමද කියන්නේ කියලා. මේ වාක්‍ය කියන්නේ COVID-19 vaccination program. ටිකක් අවුවයි මම හිතනවා මාව හොඳට පේනවා කියලා. හරි. COVID-19 vaccination program එන්නත් කිරීමේ වැඩසටහන මොනවද? COVID-19 එන්නත් කිරීමේ වැඩසටහන. COVID-19 එන්නත් කිරීමේ වැඩසටහන. COVID-19 vaccination program in the country. රටේ COVID-19 එන්නත් කිරීමේ වැඩසටහන. COVID-19 vaccination program in the country දියත් කළා. කොහොමද කියන්නේ? was launched. ඒ කියන්නේ දියත් කළා. COVID-19 vaccination program in the country
was launched. ඉතින් කවද දියත් කළේ on the 29th of January 2020 2020 කියන එක. ඉතින් මම හිතනවා මේක හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු අපෝ එක් සැරයක් COVID-19 vaccination program in the country. මේක vaccination drive කියලා කියන්නත් පුළුවන්. හොඳයි. මෙතන තියෙන්නේ vaccination program එන්නත් කිරීමේ වැඩසටහන. හරි. එතකොට vaccine එක කියන්නේ මොකද්ද? එන්න අතර තමයි මේ වැක්සින් එක කියලා කියන්නේ රයිට්. ඉතින් එතකොට මේ එන්නත් කිරීමේ වැඩසටහන මොකද්ද කියන්නේ? වැක්සිනේෂන් ප්‍රෝග්‍රෑම්. පොඩ්ඩක් මම මේ ඉන්න තැන පාලමක් වගේ තියෙන්නේ. ඉතින් ඒකයි පොඩ්ඩක් බිම බල බල යන්නේ. මම පෙන්නන්න හරි ලස්සන තැනක් දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඇත්තටම ලස්සන තැනක්. හරි. ඔන්න දැන් වැක්සිනේෂන් කියන්නේ මොකද්ද? එන්නත් කිරීම කියන එකනේ. වැක්සිනේෂන් ප්‍රෝග්‍රෑම්. ඒ කියන්නේ එන්නත් කිරීමේ වැඩසටහන. ඊට පස්සේ මේ වැක්සින් එක කියන්නේ මොකද්ද? එන්නතට තමයි මේ වැක්සින් එක කියලා කියන්නේ. එන්නත් කරනවට කියන්නේ vaccinate. හරි අන්න ඒ විදිහට කියන්න පුළුවන්. එකම වචනෙන් ගොඩාක් වචන හදන්න පුළුවන් ඔන්න ඔය විදිහට. හරි බලමු ආපහු එක සැරයක්. COVID-19 vaccination program in the country was launched. දියත් කරා. දියත් කළා තියෙනවා කියලා කොහොමද කියන්නේ? දියත් කළා තියෙනවා. ඒක කොහොමද කියන්නේ? Has been launched. COVID-19 vaccination program has been launched. අන්න එහෙම කියන්න පුළුවන් දියත් කළා තියෙනවා කියන එක. නමුත් මෙතන කියන්නේ මොකද්ද? දියත් කරා was launched. ඉතින් අන්න ඒක තමයි මෙතන කියන්නේ. ඉතින් මේක හරියට මේ ඉගෙන ගන්න අර වචන තුන ඉගෙන ගන්න vaccinate. ඒ කියන්නේ vaccine කරනවා කියන එක එන්නත් කරනවා. vaccination program එන්නත් කිරීමේ වැඩසටහන. ඊට පස්සේ තව එකක් කිව්වා වැක්සින් එක. ඒ කියන්නේ එන්නත කියන අදහස. ඉතින් අනිත් දේ තමයි මේ වාක්‍ය හොඳටම ප්‍රැක්ටිස් කරන්න. ඔය මම කියලා දෙන එක එක විදිහට ප්‍රැක්ටිස් කරන්න. has been එක දාලා, was එක දාලා, were එක දාලා, am is දාලා. හරිද? ඒ විදිහට එක එක විදිහේ අර්ථ දෙන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා. මේකෙන් උගන්වන්න තිබෙන්නේ මේ launch කියන වචනේ දියත් කරනවා කියන එක. right? was launched දියත් කරා කියන එක. තව තියෙනවා COVID-19 vaccination program. COVID-19 එන්නත් කිරීමේ වැඩසටහන. හරි ඊට පස්සේ මේ දිනයක් කියනකොට on the 29th of January 2020. ඉතින් ඒ විදිහට කියන්න පුළුවන්. තේරුණාද? හරි මම හිතනවා ඉතින් ඔන්න අද කියලා දුන්න වාක්‍ය තුන මගේ යාළුවන්ගලට හොඳටම යන්නේ නැති කියලා මේව ප්‍රැක්ටිස් කරන්න හැමදාම කියනා වගේ හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන් මගේ නංගි රුවිනි සචිත්‍ර කරන Real Start Kids කියන YouTube channel එකට ගියොත්. ඉතින් ඒ channel එකට ගිහිල්ලා තමන්ගේ පුංචි දුවට පුතාට ගෙදර ඉඳන්ම තමන්ටම ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. ඉතින් අනිත් දේ මෙන්න මේකයි. පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. ඉතින් අනිත් දේ තමයි මේවල මොනවා හරි දෙයක් මගෙන් අහගන්න තියෙනවා නම් සඳුදා හරි අඟහරුවාදා හරි උදේ 11යි දවල් 1යි අතර මට කෝල් එකක් දෙන්න. එතකොට දන්න දේවල් මම කියලා දෙන්නම්. මාත් මේ හැම දෙයක්ම දන්න කෙනෙක් නෙමෙයි හැමදාම කියනවා වගේ. ඉතින් මාත් පුළුවන් තරම් දන්න දේවල් මගේ යාළුවන්ට කියලා දෙන්න. ඒ වගේම ආන්සර් කරේ නැති වුණොත් WhatsApp message එකක් හරි එවන්න. තේරුණාද? ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.